මම මේක රෙකෝඩ් කරන්නේ පොසොන් පොය දවසේ. ඔයා විදේශ රටක ඉන්නවනම් එහෙම නැත්තම් ඔයාට කිසිම තැනක සඳහනක් හොයාගන්න බැරි නම් මේ පෝය මොන පෝයද කියලා ඔයා කොහොමද මේ පෝය ඒක වෙසක්ද පොසොන්ද දුරුතුද නවන්ද එහෙම කියලා හොයාගන්නේ. එතකොට ගොඩක් අය කියාවි ජනවාරි මාසේ නම් දුරුතු, පෙබරවාරි නම් නවම් ඒ විදියට. හැබැයි බැලුවොත් ඒක හිමමද කියලා ඒක ඇත්තරම එහෙම නෙමෙයි. මේක අහම්බෙන් වෙච්ච වැඩක්. අපි දැන් භාවිතා කරන කැලෙන්ඩර් එක කියන්නේ ග්‍රෙගෝරියන් කැලෙන්ඩර් එක. ඒ ග්‍රෙගෝරියන් කැලෙන්ඩර් එකට කිසිම සම්බන්ධයක් නැහැ අපි පාවිච්චි කරන චන්ද්‍ර මාස වලට. ඒතකොට චන්ද්‍ර මාස අපි ඉතිහාසයට ගිහිල්ලා අපි තේරුම් ගමු කොහොමද වැඩ කරන්නේ කියලා. ඒ වගේම මම සිමියුලේෂන් එකක් හදලා තිනවා. ඒතකොට අහස දිහා බලලා ඒ කාලේ සාමාන්‍ය මිනිස්සු මාස නම් කරලා තිනවා. මම අපි ඒක දිහා බැලුවම ඔයාලට තේරෙයි මේ බොහොම සරල ක්‍රමයකට තමයි මේගොල්ලෝ මාස නම් කරලා තින්නේ. හැබැයි කාලයත් එක්ක මේක පොඩ සංකීර්ණ වෙලා තිනවා. මොකද ජ්‍යොතිෂය සහ වෙන වෙන දේවල් එකතු වුණාම මේක තව ටිකක් සංකීර්ණ වෙලා තිනවා. දැන් කාලේ වෙනකොට අපි අර ජ්‍යොතිෂයේදී තියෙන පාවිච්චි කරපු මාස ඒ වගේම දැන් බුදුහාඳුරන්ගේ කාලයේදී වගේ මේක චන්ද්‍ර මාස භාවිතා කරලා තිනවා. එතකොට ඒ කාලේ පාවිච්චි වෙච්ච ක්‍රමයේම සමහරක් අය දැන් පවත්වාගෙන යනවා. එතකොට සමහරක් අය අප්ඩේට් කරගත්ත ක්‍රමය පාවිච්චි කරන එක හින්දා මතභේද තියෙනවා. ඉතින් මේකේ පොඩක් සංකීර්ණතාවය වැඩි වෙන මාතෘකාවක් මම බොහොම සරල පැහැදිලි කිරීමෙන් ඉඳන් අර සංකීර්ණ දේවල් ගැන ටික ටික ඉස්සරහට යනකොට කියලා දෙන්න. අපි මුලින් දැනගන්න ඕනේ අපි මේකෙදි පෘථුවියේ ඉන්න සාමාන්‍ය මිනිසෙක් තමයි මේක කරන්නේ. එතකොට එයාට හස පේන්නේ කොට එයා හසේ තරු දිහා බලලා එයාට මේක කරගන්න පුළුවන් වෙන්න ඕනේ. අපි මේ රාශි 12 බෙදීම මේවා ගැන මම කලින් වීඩියෝ කරලා තියෙනවා. ඒක ඔයගලන්ට බලන්න පුළුවන්. මම මේකින් දේව නැවත කියන්න යන්නේ නැහැ. එතකොට අපි සරලව කියනවා නම් අහස රාශි 12කට බෙදලා, ඒ කියන්නේ අහසේ සූර්යයා ගමන් කරනකොට මාර්ගය වර්ෂයක් පුරා අපි බලනකොට ඒක තරු ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ මොකක් හරි තරුවක් තියෙනවා. තරු රාශි ප්‍රමාණයක් තියෙනවා. ඒ රාශියෙන් එතකොට අපි මිනිස්සුන්ට පෙනිලා තියෙනවා සූර්යයා අවුරුද්දක් ඇතුළත එහෙම හිටපු තැනටම ආයිත් එනවා. එතකොට ඒ රාශි 12කට වෙන් කරගෙන තිනවා. එතකොට ඒක වෙන් කරගත්තම ඒක මාස 12ට දාගෙන දෙනවා. ඒක තමයි අපි කියන්නේ සූර්ය මාස කියලා. හැබැයි ඔය සූර්ය මාස එන්න කලින් ඉඳන් තමයි චන්ද්‍ර මාස මිනිස්සු භාවිතා කරලා තියෙන්නේ ඉන්දියාවේ. එතකොට ඒ කාලෙදී ඒගොල්ලෝ 27කට අහස බෙදලා ඒත් රාශි 12ක් කඩලා තිනවා. ඔය චන්ද්‍රයා සූර්යයා ගමන් කරන පාත් එක. එතකොට මගේ ඉතින් පොඩි වැරදීමක් වුණා. මම මේ ආයිත් රෙකෝඩින් කරලා ඉවරලා අහනකොට තමයි දැක්කේ රාශි 12ක් කියලා කියනවා. රාශි 12කට නැවත බෙදනවා කියලා නෑ. ඒක නැකත් 27 වෙන්න ඕනේ. ඒ කියන්නේ රාශි 12 වගේම නැකත් 27කට බෙදනවා. ඒ නැකත් 27 ගැන තමයි මම එතනට කතා කරන්නේ. රාශි කියලා කියන්නේ ඒක වැරදීමක්. එතකොට 27ක් තියෙන්නේ අරකේ 12ක් තිබුණේ. එතකොට මේ රාශියක් ඇතුළට නැකත් දෙකකුයි තව පොඩි ප්‍රමාණයක් එනවා. එතකොට ඒක පදනම් කරගෙන තමයි අපි ඉස්සෙල්ලා රාශි පටල ගන්න ඕනේ. මුලින්ම ඉස්සරම කාලේ බුදුහාමුදුරන්ගේ කාලේ ඉඳන් තියෙන සරලම ක්‍රමය පාවිච්චි කරමු. එතකොට ඔන්න මොකක් හරි පෝයක් යෙදෙනවා. දැන් මේ සිමියුලේෂන් එකට ගියොත් මේ සිමියුලේෂන් එකේ මම ඔන්න 15ක පොය දවසක මේක නැවැත්තුවා. එතකොට ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේක දැන් උඳුවප් කියන තැන තමයි මේ සඳු ඉන්නේ. මේක මෝසිරස නැකත. ඒකට අපි කියන්නේ සිංහලෙන් උඳුවප් කියලා. එතකොට චන්ද්‍රයා උඳුවප් එහෙම නැත්නම් මෝසිරස නැකතේ ඉන්නකොට පෝයක් යෙදුනොත් ඒක අනිවාර්යෙන් මෝසිරස. උන්නෝක තමයි සරලවම ඉස්සර කාලේ කරලා තියෙන්නේ. හැබැයි මම කියවනේ 27කට බෙදලා තියෙනවා කියලා. හැබැයි මාස තියෙන්නේ 12යිනේ. එතකොට මිනිස්සු කරේ ඒ කාලෙදී ළඟම තියෙන නැකතට අදාළ මාසය ගත්ත එක. ඇත්තටම දැන් කාලෙදී මේ නැකතේ නමයි අපි පාවිච්චි කරන මාසේ නමයි වෙනස් වුණාට ඒ කාලේ මිනිස්සු නැකතේ නමම තමයි පාවිච්චි කරලා තියෙන්නේ. හැබැයි දැන්ටත් ඉන්දියාවේ එහෙම තමයි පාවිච්චි කරන්නේ. ලංකාවේ මම දන්නේ නැහැ කොහොමද මේක වෙනස් වුනේ කියලා. මම කියන ලොකු අධ්‍යයනයක් නැහැ. කොහොම හරි අපිට ඒක තේරුම් ගන්න ලේසිම තැනක් තියෙනවා වෙසක්. වෙසක් කියන්නේ විසා කියන නැකත. එහෙම නැත්නම් සංස්කෘතෙන් කියන්නේ වෛශාඛ්‍ය කියලා. ඉතින් අපි ඒ වචනේම තමයි දැන්ට වෙසක් කියලා පාවිච්චි කරන්නේ. වෛශාඛ්‍ය මංගල්‍ය කියලාත් මිනිස්සු කියනවා. ඒ කියන්නේ මේ සඳු අපි නැවතත් අපි මේ විදිහට ගත්තොතින්
ඔන්න මේ විදිහට ගත්තොතින් ඔන්න පේනවා දැන් සඳු ඉන්නවා වෙසක් නැකතට ආසන්නේ ගැන එහෙම නැත්නම් විසා නැකතට ආසන්නේ එතකොට වෙසක් මාසෙ කියලා ගන්නවා. මේ ඕක තමයි ඉස්සරම කාලේ තිබිච්ච ක්‍රමය. ඒකට සූර්යයා අවශ්‍ය නැහැ. කියන්නේ ඉර අවශ්‍ය නැහැ. මොකක් හරි පෝයක් ආවම ඒකට ළඟ නැකත් ටිකක් වෙන් කරගෙන තිබුණා. ඒ සමහරකට මම කලින් කිව්වා වගේ දෙකෙන් දෙකට යනවා. සමහර වෙලාවට නැකත් තුනක් අතරලා ගන්න වෙනවා. මොකද 27ක් නේ 12ට බෙදන්න වෙන්නේ. එතකොට සමහර වෙලාවට දෙකක් පැනලා තමයි මාසයක් එන්නේ. සමහර වෙලාවට නැකත් තුනක්ම පයින්නවා ඊළඟ මාසේ එනකොට. එතකොට සමහරක් වෙලාවටදී පොඩි මැද තැනක තියෙන්න පුළුවන් මේක බක් මාසෙට ගන්නවද වෙසක් මාසෙට ගන්නවද වගේ මත බේදාත්මක තැනක් එන්න පුළුවන්. හැබැයි ඒක ලොකුවට ප්‍රශ්නයක් වෙන්නේ නැති මොකද ඊට කලින් මාසේ එක ගත්තම ඊට පස්සේ එක ඊගාව එක වගේ ගන්න ඇති. හැබැයි එහෙම එනකොට ටික කාලෙකට පස්සේ එනවා ඒක ළඟ එක අවුරුද්දක් ඇතුළත මාස 12ක් වෙන අවස්ථා 13ක් වෙන අවස්ථා තියෙනවා. හැබැයි ඒ කාලෙදී ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඒක ඊළඟ මාසෙ ඉඳන් අයිත් හරියනවා. එතකොට අර එහෙම මෙන්න මේ මාසේ තමයි පැනපු මාසේ කියලා එහෙම ප්‍රශ්නයක් එන්නේ නැහැ. හැබැයි කාලයත් එක්ක පස්සේ කාලේ මිනිස්සු මේ මාස ගණනයට රාශිත් ඇඳගත්තා. එතකොට කරපු දෙයක් තමයි අපි මේ සූර්යයා අපි මීන රාශියේ ඉන්නකොට පෝයක් ආවතින් අන්න ඒ පෝය තමයි බක් එහෙම නැත්නම් පළවෙනි පෝය. ඒක තමයි ඇත්තටම පළවෙනි පෝය දුරුතු නෙමෙයි. ඒක පළවෙනි පෝය විදියට ගන්නවා. එතකොට මේ ඒකට කන්ඩිෂන් එක වෙන්නේ සූර්යයා මීන රාශියේ ඉන්න එක. අර නැකත බේස් කරගත්තම නැකත ද්විතීක වෙනවා. මොකද දැන් මේකෙදි පොඩ්ඩක් මේගොල්ලෝ බලලා තියෙනවා මීන රාශියේදීම දෙවනි පාරට ආයිත් පෝයක් ආවොත් අන්න ඒක අධිපෝය කියලා අර පොඩි මැතමැටිකල් පොඩ්ඩක් ටිකක් ඕඩර් එකක් මෙතන මොකද සාමාන්‍ය මිනිස්සු අහස බල්ල කරනවා වගේම නෙමෙයි ටිකක් ඊට වඩා සංකීර්ණ කරගෙන හැබැයි පොඩි ෆෝමැට් එකකට හදාගෙන තියෙනවා. දැන් ඒක තමයි ජ්‍යොතිෂයේදී එහෙම පාවිච්චි කරන්නේ මිනිස්සු. ජ්‍යොතිෂයේදී කියලා කියන්නේ බෑ. දැන් ජ්‍යොතිෂයේදී මාසේ නම අදාළ නැහැ අපිට නැකත සහ රාශිය අදාළ. ඒ වුණාට කැලෙන්ඩර් එකේදී භාවිතාවට අපි එක ෆෝමැට් එකකට එමෙ ස්ටෑන්ඩඩයිස් කරලා තියෙනවා. ඉතින් මේක ඓතිහාසික කවුරු හරි ඉන්ට්‍රස්ට් නම් මේක වෙලා ඇත්තේ ක්‍රිස්තු වර්ෂ 1100 දී වගේ මට මතක විදියට ලහිරි කියන විදියට. ලහිරි කියන්නේ ඉන්දියාවේ හිටපු පඬිවරයෙක් 1956 හෝ 4 මට මතක විදියට කමිටුවක් වාර්තාවක් දෙනවා ලහිරි පරණ කැලෙන්ඩර් ජ්‍යොතිෂය වගේ දේවල් ගැන. ඒක ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකේ තියෙනවා මේ රාශි භාවිතාව 1000 ක්‍රිස්තු වර්ෂ 1100 දී වගේ එන්නේ නැත්තේ කියලා. එතකොට ඉන්දියාවේ විවිධ පැතිවල මේ මාස ගණනය කිරීමේදී පොඩි එහා තියෙනවා. හැබැයි ඒක ලොකුවට ප්‍රශ්නයක් කරගෙන නැහැ. මොකද ඒක දිනදා වැඩවලට තමයි ඕන වෙන්නේ. හැබැයි මේක පස්සේ කාලෙදී ලොකු ප්‍රශ්නයක් වුණා. මොකද මේක ගොඩාක් ආගමික ඉවෙන්ට් වලට කියන ආගම දැන් අපේ ගත්තොත් කෙලිම වෙසක් පොසොන් වගේ උත්සව තියෙනවා. ඊගාවට ගුරු පූර්ණිමා ඔය වගේ Hindu කට්ටිය අදහන යම් උත්සව තියෙනවා. අය කෙලිම මේ චන්ද්‍ර කැලෙන්ඩරේට බොහොම තදින් යන අනුබද්ධයි කැලෙන්ඩරේ මත තමයි පදනම් වෙලා තියෙන්නේ. එතකොට මේ මාසේ මේකයි කියන එක හරියටම ලියා ගන්න ඕනේ. ඒකින්ද ඒගොල්ලෝ දැන් කාලේ වෙනකොට අර 1100 ගණන් වලදී ඒක සංස්කෘතියට අඳගත්ත කැලෙන්ඩරේ තමයි පාවිච්චි කරන්නේ. හැබැයි බැලුවම පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. මේ ප්‍රශ්න ගැන මම පස්සේ කතා කරන්න. ඉතින් සරලව ඕක තමයි. හැබැයි මෙතනදී මම අතහැරලා ගියපු තව පොඩි දේවල් ටිකක් තියෙනවා. ඒ ටික මම දැන් පැහැදිලි කරන්නම්. අපි මේ සිමියුලේෂන් එක මම මේක වෙනුවෙන්මයි හැදුවේ. මේක ඔයාට මේ moon.tarkina.com කියන වෙබ්සයිට් එකට ගියොත් බලා ගන්න පුළුවන්. ඔයාට මේක ටෙස්ට් කරලා බලන්න පුළුවන්. මේකේ තව ගොඩක් දේවල් තියෙනවා. රාහු කේතු ඒ වගේ දේවල් ගැන බලන්න පුළුවන්. මේක ජියෝසෙන්ට්‍රික් විදියට හදලා තියන්නේ මම. මේකේ ඔයාට මේ වැලියුස් වෙනස් කර බලන්න පුළුවන්. ස්පීඩ් වැඩි අඩු කර බලන්න පුළුවන්. ඉතින් ඊගාවට අපි මේ හරි දැන් සරල ප්‍රශ්නයක් අහන්නම්. පොඩ්ඩක් හිතලා උත්තර දෙන්න. හඳට පෘථිවිය වටේ යන්න දවස් කීයක් යනවද? ගොඩක් අය මං හිතන්නේ මුලින්ම කියයි 28ක් හෝ 29ක් වගේ ගාණක්.
ඇත්තරම චන්ද්‍රයාට එමනත හඳට පෘතුවය වටයක් යන්නේ දින 27යි. අන්නේ දින 27ට තමයි මේ නැකත් 27 හැදිලා තින්නේ. ඒක හින්දා තමයි මේ නැකත් 27 ඇවිල්ලා තින්නේ. ඒ වුණාට චන්ද්‍ර මාසයට දින 29ක් විතර තියෙනවා. ඒක වෙන්නේ කොහොමද? මම පොඩ්ඩක් ඕන ඇඳලා පෙන්නන්න try එකක් දෙන්නම්. මෙහෙම පෘථුවිය තියෙනවා නම් මෙන්න හඳ තියෙනවා. අපි ඒ වගේම ඉරත් කියමුකෝ මෙතන කියලා. හරිද? දැන් ඔන්න වටයක් යන්නේ මෙන්න මෙහෙම වටයක් යන එකනේ. හරිද? ඒ වටේ යනකොට මේ ඉර මෙතන නැවතිලා ඉන්නේ නැහනේ. හරිද? එතකොට ආයිත් මෙන්න මේ හරියට විතර ඉර යනවා. ඒ ගියපු ටික අල්ලන්න තව දවස් දෙකක් විතර යනවා. ඔන්න මේ ඒක හින්දා සම්පූර්ණ දවස් 29ක් විතර යනවා එක පෝයකින් ඉඳන් අනිත් පෝයට. හැබැයි චන්ද්‍රයාට පෘථිවි වටයක් යන්නේ දවස් 27යි. ওই දෙක පටල ගන්න එපා. ඒක ඔයාලට මේ මම කරපු සිමුලේෂන් එකෙන් උනත් බොහොම සරලව බලා ගන්න පුළුවන්. මම මේක රිෆ්‍රෙෂ් කරන්නම්. හරි. දැන් බලන්න මම මේක මේ මෙහෙම කරොත් ලේසි. දැන් මේක මම මේ මුලට ගන්නවා ඉර. ඊගාවට හරි. ඔන්න චන්ද්‍ර මාසය පටන් ගැනීම ගැනත් මතභේදයක් තියෙනවා. එක ක්‍රමයකදී අමාවක ඉඳන් අමාවකට ගන්න. එතකොට චන්ද්‍ර මාසයේ මුල කියලා ගන්නේ අමාවක. දැන් මේ විදිහට ගත්තොත් මේ තමයි මාසයේ මුල. ඊළඟ අමාවකෙන් තමයි මාසය ඉවර වෙන්නේ. තව ක්‍රමයක් තියෙනවා. පූර්ණ චන්ද්‍රයාගෙන් ඉඳන් පූර්ණ චන්ද්‍රයට ගන්න. දැන්ට ලංකාවේ ජ්‍යොතිෂ වේදීන් ගොඩක් අය පාවිච්චි කරන්නේ අමාවක ඉඳන් අමාවකට යන ක්‍රමය. හැබැයි ඉතින් බෞද්ධ ක්‍රමයට ඒක එතරම් දුරට නිවැරදි කියලා මම හිතන්නේ නැහැ. මොකද ඒ කාලෙදී මේ රාශියක් මේකට අල්ලගෙන තිබුණේ නැහැ. හැබැයි එතකොට දැන්ට ජ්‍යොතිෂයෙන් එන මාස සහ ඒ කාලේ භාවිත වෙච්ච මාස අතර වෙනසක් තියෙනවා. ඒක ඉතින් වෙනම විසඳ ගන්න ඕන ප්‍රශ්නයක්. මේ වීඩියෝ එකේ ස්කෝප් එකකින් එළිය තියෙන්නේ. හරි. සරලව අපි ගත්තොත් ඔන්න දැන් ඉරයි හඳයි මේක ලයින් එකේ තියෙන්නේ. මේක එක ලයින් එකේ නෙමෙයි තියෙන්නේ. හොඳේ. ඒකින්ද මේක අමාවක කියලා හිතන්න එපා. අපි මේ පැත්තට ගිහලා බැලුවොත් තමයි මේ හඳෙන් ඉර වැහෙන්නේ නැහැ. මේ හැබැයි මේ මොකද මේ තින්න ඩෙක් මේ ඇලය නිසා සූරයාගේ ඇල සූරයම නැත්නම් පෘථිවිය ඇලය කියලා හිතන්න පුළුවන්. කොහොම හරි මේ පාත් දෙක කැපෙන එක කාලෙක විතරයි වෙන්නේ. ඒකට තමයි අපිට රාහු කේතු වෙන්න ඕනේ. අපි ඒක වෙනම කතා කරමු පස්සේ දවසක. හරි. කොහොම හරි ඔන්න දැන් මේගොල්ලෝ මූව්මන්ට් එක පටන් ගත්තා. අපි දැන් ඔන්න මම මේක ප්ලේ කරනවා. දැන් මෙතනනේ හිටියේ. ආයිත් මෙතෙන්ට යන කාලේ මේකේ තප්පර වලින් බැලුවදී මම මේ තප්පරයක් එක දවසක් විදියට දාලා තියෙන්නේ. තප්පර 27ක් යනකොට ආයිත් මේක මෙතෙන්ට එන්න ඕනේ. මේකේ මම 100%ක් ඇකියුරේට් ඩිස්ටන්ස් සයිසස් නැති වුණාට මේ රොටේෂන් රෙවොලූෂන් ඒ වගේ ඒවා 100%ක් බොහෝ දුරට ඇකියුරේට් හදලා තින්නේ. ඉතින් ඔන්න දැන් ඔන්න හඳ හිටපු තැනට ආවා. ඔන්න ඕකට යනවා දවස් 27ක්. හැබැයි ඒ වෙලාවේදී ඉර මේ ගිහිල්ලා තිනවා තව රාශියක්ම වගේ. ඒ කියන්නේ දවස් 27ක් කියන්නේ මාසයකට ගොඩක් ළඟයිනේ. ඒ කියන්නේ අංශක 27ක් විතර යනවා. හරිද? ඊට පස්සේ ඔන්න දැන් ඒ ටිකත් අල්ලන්න මෙන්න මෙයාට යන්න වෙනවා ඊළඟ අමාවක සෙට් වෙන්න. එතකොට දවස් 29ක් යනවා. ඒ කියන්නේ අමාවකින් ඉඳන් අමාවකට තමයි මම දැන් මෙතන පෙන්නුවේ. ඒ වගේම ඔයාලට පොයකින් ඉඳන් පොයට හැදුවත් ඔය 27 ඒ විදිහට හොයා මේ 29 වෙන්නේ 27 29 වෙන්නේ ඇයි කියලා තේරුම් ගන්න පුළුවන්. එතකොට දැන් ඔන්න දන්නවා අපි ඇයි අපි මේ නැකත් 27ක් හැදුනේ කියලා. ඒක තමයි සරල හේතුව. හරි. ඒක තමයි ඉතින් මම කියන්න ආවේ. ඔයගලන්ට මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේක ඔයගලන්ටම try කරලා බලන්න පුළුවන්. moon.tarukirna.com වෙබ්සයිට් එකට ගියා නම් මේක මම මේක පැහැදිලි කරන්නමයි මේක හැදුවේ. මේකේ source code එකත් ඕනනම් කවුරු හරි කැමති නම් GitHub එකේ තියෙනවා. මේක මේකේ ඔයාලට මේවා වැලියුස් වෙනස් කර බලන්න පුළුවන්. මේක පාවිච්චි කරලා මම රාහු කේතු ගැන පස්සේ වීඩියෝ එකක් කරන්නම්. ඉතින් මේක zoom කරලා බලන්න පුළුවන්. ඔයාලට කරකවලා බලන්න පුළුවන්. ඕන දෙයක් බලන්න පුළුවන්. ඉතින් දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් කරන්න අනිවාර්යෙන්ම ඔයා බෞද්ධයෙක් නම් මේක දැනගෙන ඉන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් මේ දැනුම අපේ ඉදිරි පරම්පරාවට ගෙනියන්න ඔයගලන්ගේ ළමයින්ට මේක ගැන කියලා දෙන්න. ඉතින් නිකන් මේ මාසේ කැලෙන්ඩරේ තියෙන හින්දා
බාරගන්න ඇතුව ඇයි ඒක වනේ කියලා හිතන්න අපේ ඉදිරි පරම්පරාවත් උනන්දු කරන්න ඕනේ අනිවාරෙන් මේ වෙනකම් මේ විඩියක බැලුවට ගොඩක් ස්තුති අයිත් හම්බුවම් දවසක